समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सङ्गमुखदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස වන්දනීය පූජනීය ගරුතර අපේ මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණවන්ත පින්වත්නි අද දවසේත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ දේශනා කළ භාවනා මාර්ගයක් පිළිබඳව කතා බහ කරන්න සාකච්ඡා කරන්නට අපි සූදානම් වෙන මොහොත බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ ධර්මය කියන ස්වභාවය එහෙම නැත්නම් භාවනාවන්ට උපකාර වෙන ඒ කරුණු කාරණා අපි හොඳට සාවධානව ශ්‍රවණය කරන්න ඕනේ. හිතේ සනිටුහන් වෙන විදියට ශ්‍රවණය කරන්න ඕනේ. එක සැරයක් ශ්‍රවණය කරලා හිතේ සනිටුහන් උනේ නැත්තම් ඒ දේශනාවෙන් පස්සේ කල්පනා කරද්දී අමතක වෙච්ච තැන් තියෙනවා නම් නැවත ඒක ශ්‍රවණය කරන්න ඕනේ. එහෙම නැවත ශ්‍රවණය කරලා ඒ කමඨහනක් නම් විශේෂයෙන්ම ඒ කමඨහන Tamanට පිළිවෙලට මතක තියෙන්න ඕනේ. ඒ පිළිවෙලට මතක තියෙන කමඨහන අරගෙන ගියොත් තමයි භාවනාව දිගටම කරගෙන යන්න පුළුවන්. නැත්තම් හරියට අහගත්තේ නැත්තම් භාවනාව කරගෙන ගියාට පස්සේ මොකද වෙන්නේ? කරගෙන යන අතරේ හරියට අහගත්තේ නැති තැන් පිළිබඳව භාවනාව තුළ කුකුස් ඇති වෙනවා. ඒ නිසා මේ විශේෂයෙන්ම භාවනා කරන පින්නතුන් උනාට පස්සේ ඒ යෝගාවචරයන් වශයෙන් ඒ භාවනාවක් යම්කිසි කල්යාණ මිත්‍රයන් වහන්සේ නමක් ගිහි වේවා පැවිදි වේවා ලබා දෙනකොට ඒ කාරණා හොඳට මතක තියාගන්න ඕන. පින්වත්නි ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න තියෙන්නේ සුතා හොඳට ශ්‍රවණය කරන්න, දතා හොඳට ධාරණය කරගන්න, වචසා පරිචිතා කියන්නේ තවත් කෙනෙකුට උනත් කියලා දෙන්න පුළුවන් විදියට ඒක මානසිකත්වයේ තුල වචනෙන් පෙළගස්ස ගන්න. ඊළඟට මනසානුපෙක්ඛිතා ඒ කියන්නේ ඒක ජීවිතේට ගලපන්න පටන් ගන්න. ඊළඟට කියන්නේ ප්‍රායෝගිකව දිට්ඨිය සුප්පටි විද්දා. ඒ තුලින් තමන්ගේ වැරදි දෘෂ්ටි බැහැර කරමින් නිවැරදි දෘෂ්ටිය ඇති කරගන්න කියලා. ඉතින් අපි අන්න එහෙම නිවැරදි දෘෂ්ටියක් ඇති වෙන භාවනාවක් ගැන තමයි මේ ආසන්න දින දෙකේ කතා බහ කළේ. ඒ තමයි ජීවිතය සම්බන්ධ තියෙන නිත්‍ය හැඟීම්, අන් අයගේ ජීවිත ගැන තියෙන නිත්‍ය හැඟීම් දුරු කරන ජීවිතයේ තියෙන අනියතභාවය, ජීවිතයේ තියෙන බිඳී යන ස්වභාවය, ජීවිතයේ තියෙන බිඳී යන ස්වභාවය ප්‍රකට කරන මරණානුස්සති භාවනා පිළිබඳව තමයි අපි ආසන්න දින දෙකේ අපි කතා බහ කළේ. එතකොට පින්වත්නි අපි කලින් දවසේ අපේ ජීවිතයේ තුල අපේ හිතේ නීවරණ දුරු වෙන විදියට තාම ගුණ යහපත් මානසිකත්වයක් පුදවා ගන්නට හේතු වෙන මට්ටමට භාවනාවක් අරගෙන එන්නේ කොහොමද කියලා යම්කිසි කාරණා කිහිපයක් ඇසුරෙන් කතා බහ කළා. ඉතින් අද දවසෙත් අපි බලාපොරොත්තු වෙනවා ඒ විදියටම අපිට මනස සමාහිත භාවයකට අරගෙන එන්න පුළුවන්. ඒ කියන්නේ මරණානුස්සති සමාධියට හිත ගන්න පුළුවන්. එහෙම විශේෂ කාරණා කිහිපයක් පිළිබඳව ඊට කලින් අපි නැවත සිහිපත් කරන්න බලාපොරොත්තු වෙන පින්නාත් මේ භාවනාවේ තියෙන වැදගත්කම. අපි හැමතිස්සෙම සිහිපත් කරන කාරණාවක් තමයි භාවනාවක් තුළින් ඉස්සෙල්ලාම අපි ගත කරන ජීවිතේට ආශිර්වාදයක් ලැබෙන්න ඕන. අපි ගත කරගෙන යන ජීවිතේ අපට දැනෙන ජීවිතේට ලොකු යහපත් වෙනසක් සිද්ධ වෙන්න ඕන භාවනාව තුළින්. ගිහි වේවා පැවිදි වේවා අපි දෙපාර්ශවයට මේක වෙන්න ඕනේ. එතකොට ඕනෑම භාවනාවක් කරද්දී අපි සිහිපත් කළා එහෙම වෙනස්කම් යහපත් විදියට ධනාත්මකව අපේ ජීවිතවල සිද්ධ වෙනවා කියලා.
එතකොට අපි අදත් බලමු තව එක නිදර්ශනයක් අරගෙන මේ මරණානුස්සති භාවනාව තුළින් අපි යහපත් වෙන්නේ කොහොමද කියලා. අපි හිතමු පින්නාති යම්කිසි නිවසක ඉන්න මේ ස්වාමියා භාර්යාව. ඒ ස්වාමියා භාර්යාව අතර තියෙනවා කාලයක් තිස්සේ ගොඩ නැගුණු අමනාපයක්. කාලයක් තිස්සේ මේ දෙන්නගේ හිත ඔවුනොවුන් කෙරෙහි ප්‍රසාදයක් නෑ, සමගියක් නෑ, සුහදත්වයක් නෑ, කතා බහක් නෑ. එවැනි මානසික මට්ටමක කාලයක් තිස්සේ මේ දෙන්න දැන් ඉන්නේ. අපි හිතමු යම්කිසි මොහොතක මේ ස්වාමියා ගිලන් භාවයට පත් වෙනවා. යම් යම් රෝගාබාධ තත්ත්වයන් පෙන්නුම් කරනවා. අපි හිතමු දැන් මේ කාලයට සාපේක්ෂව අපි හිතමු මේ කාලයට සාපේක්ෂව උගුරේ අමාරුකම් ගෙනවා. ඒ වගේම හිස රදේ වරින් වර එනවා. හුස්ම ගැනීමේ අපහසුතාව හැම ටිකෙන් ටික එනවා. එතකොට මෙයා මොකද කරන්නේ? මෙයා දරුවන්ට කියනවා. දැන් අර නෝනත් එක්ක සුහදත්වයක් නැහනේ. ඉතින් මෙයාගේ ඇඟේ පැත්තේ අමාරුකම් ටික දරුවන්ට කිව්වට පස්සේ ඒ දරුවෝ කලබල වෙනවා. කලබල වෙලා අම්මට කියනවා අම්මේ තාත්තට කොවිඩ් වගේ කියලා. දැන් එතකොටම අර අම්මගේ හිතේ අර තාත්තා ගැන තිබ්බ අර ගොරෝසු ගොරහැඬි මානසිකත්වයට මොකද වෙන්නේ? එකපාරට ඒක ටිකක් බිඳ වැටුණා වගේ. ඇයි එකපාරට ඒ මානසිකත්වය බිඳ වැටීමක් සිද්ධ වෙන්නේ? මේ මෞතුමියට මරණ සංඥාවක් ඉපදුනා. ඒ කියන්නේ අපි දන්නෝ කොවිඩ් ආසාදනය වුණා කියද්දිම ජීවිතේ පිළිබඳ මරණ සංඥා උපදිනවා. ඒ කියන්නේ අර මෞතුමියට එකපාරට අදහසක් ආව කොවිඩ් ඒ ස්වාමියාට ආසාදනය වෙලා කියලා දැනගැනීමත් එක්කම මැරෙන්න පුළුවන් ලෙඩක් කියලා. ඒ කෙනවත් එක්ක මේ මරණ සංඥාව හිතට එනවත් එක්කම අර තිබ්බර නිකන් ගොරහැඬි ගතිය ටිකක් අඩු වුණා. මුදු මොලොක් ගතියක් ආවා. ඒත් කතා කරන්නේ නැහැ. හිතේ තරහ වැඩිනේ. ඒත් කතා කරන්නේ දරුවන්ට අවශ්‍ය උපදෙස් ටික දෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? දරුවෝ එකතු වෙලා තාත්තා එක්කගෙන ගිහිල්ලා PCR කරනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? රිපෝට් එක එනවා කොවිඩ් පොසිටිව් කියලා. එතකොට අර අම්මට තවත් මරණ සංඥා බලවත් වෙනවා. අර කලින් තිබ්බටත් වඩා දැන් මැරෙන්න පුළුවන් ගතිය වැඩි වගේ සංකල්පයක් ඇතුළු වුණා හිතට. ඒ එක්කම අර හිතේ තිබ්බ ගොරහැඬි ගතිය තව ටිකක් අඩු වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් දරුවොත් කවුරුත් එකතු වෙලා දැන් මේ තාත්තා දැන් ඔන්න එකගෙන යන්න හදන්නේ ඒ සුදුසු තැනකට. දැන් එතකොට අර මේ අර උදව්වක්වත් නොකර දරුවෝ ලවා එහෙම හැමදේම කර කර හිටපු අර අම්මා හැබැයි ඒ වෙනකොට ඔන්න දැන් කොට්ට ලෑස්ති කරනවා. එහෙම අවශ්‍ය දේවල් තියෙනවා අන්න ඒව ලෑස්ති කරනවා. ඒ කිනට තිබ්බ අර මේ මානසිකත්වය ගොඩක් අඩු වෙලා. ඊට පස්සේ දරුවෝ ටික එකතු වෙලා ඒ දරුවෝ එකතු වෙලා සුදුසු ක්‍රමවේදවලට අනුකූලව අපි හිතමු මේ පියතුමා කොහේ හරි ගිහිල්ලා ඇරලුවා කියලා කොහේ හරි සෞඛ්‍ය ආරක්ෂිතව ඉන්න පුළුවන් තැනක රෝහලකට හරි. ඉතින් අර ගෙදරින් ඉඳන් අර ඉන්න ගෙදරින් අම්මට දැන් එක දිගට මොනවද මතක් වෙන්නේ? ස්වාමියා මැරෙන්න පුළුවන් කියන එක මතක් වෙන්නේ. පින්නාති මේක හොඳට තේරුම් ගන්න. එතකොට ඒ හැම මොහොතකම මේ අම්මට තාත්තා ගැන තිබ්බ අර මේ ගොරහැඩිතාවයන් අඩු වෙනව විතරක් නෙවෙයි අර තාත්තගේ වැරදීම අරමුණු වෙන ගතිය අඩු වෙලා එයාගෙන් වෙච්ච යහපත් දේවල් වගේක් කල්පනා වෙන්න පටන් ගන්න ජීවිතේ. ඒ අපේ හිතේ තියෙන ස්වභාවයක් අපිට අනිත් අයත් එක්ක දැඩි තරහක් තියෙද්දි ඔළුවට එන්නෙම එයා කරපු වැරදි. හැබැයි එයා පිළිබඳව සංවේදීතාවයන් නැති වෙනකොට අපට අරමුණු වෙන්නේ එයා අපිට කරපු හොඳ දේවල්. දැන් අර අම්මටත් දැන් අර නිරෝධායන අර මේ කොහේ හරි හොස්පිටල් එකකට හරි ඇරලපු ඒ පියතුමා ගැන දැන් තියෙන සංවේදී මානසිකත්වයක්. එතකොට එයාට අර මැරෙන්න පුළුවන් කියන සංකල්ප ඇති වෙනවා වගේ මොකද වෙන්නේ? මෙයාට එක දිගට එයාගේ හොඳ මතක් වෙනවා. ඊළඟට දවස් දෙකක් අද දුරකථන ඇමතුම් වෙනවා දැන් හුස්ම ගන්නත් බැරි තත්ත්වෙක ඉන්නේ කියලා. හුස්ම ගන්නත් බෑ. උන දැන් වීඩියෝ කෝල් එකකුත් එනවා. ඒ පියතුමා කොහොම හරි අමාරුවෙන් දහදුක් විඳින හැටි අර අම්මා දකිනවා. දැන් අර අම්මට මරණ සංඥා අඩුද වැඩිද? දැන් මරණ සංඥා වැඩි. ඔන්න මැරේ මෙන්න මැරේ. අර හිතවල තිබ්බ අමනාපකම් වලට මොකද වෙන්නේ? හොයා ගන්නවත් නෑ. දැන් ගෙදර ඉඳන් අඬනවා, වැළපෙනවා, තාත්තගේ ಗುಣ කියනවා. එතකොට පින්නතුන් හිතන්න
යම් කිසි කෙනෙක්ගේ ජීවිතයේ තියෙන අනියත ස්වභාවය ජීවිතේ මරණයට පත් වෙන්න පුළුවන් කියන ස්වභාවය හිතට ඇතුල් වෙනකොට හිතෙහි නැවත නැවත වැඩ කරනකොට අපිට එයා ගැන තියෙන අමනාපකම් නුරුස්නාකම් එයාගේ අඩුපාඩු පවා අරමුණු වෙන අඩු වෙනවා. අපේ හිත සංවේදී වෙනවා. එයාගේ ජීවිතේ ඊළඟ මොහොතෙත් විශ්වාස නැහැ කියන මට්ටමකට වගේ ආවොත් දැන් අර අම්මට ඒක නැවිලා තියෙන දැන් හුස්ම ගන්නත් බැහැ එහෙනම් ඊළඟ මොහොත විශ්වාස නැහැ දැන් මෙරෙත් දන්නේ නැහැ. ඒ වගේ මානසික මට්ටමකට එනකොට අර තිබ්බ සියල්ලම හොදලා දැම්මා වගේ. පුදුමාකාර දැන් අරම සෙත් පතනවා. දැන් ගෙදර සාන්ති කර්ම වගේ. බෝධි පූජා තියනවා, ගෙදර බුද්ධ වන්දනා කරනවා, පින්කම් කරනවා. දැන් මේ කොහොම හිටපු කෙනාද? මේ මිනිස්සයා නම් මට සංසාරයටම එපා කියපු මිනිස්සයා මේ. කෙනා මේ. මරණ සංඥා ජීවිතයේ අනියත ස්වභාවය ඇස් වලින්ම බලා ගන්නකොට පේනකොට මොකද උනේ? එයාගේ හිත ඊටාම ගුණ යහපත් කෙනෙක් බවට පත් වුණා. අන්න ඒ වගේ දෙයක් වෙනවා මරණානුස්සති භාවනාව වඩන කෙනාට. මරණානුස්සති භාවනාව වඩන කෙනාට දැනෙනවා දැන් බුදුරජාණන් වහන්සේ මරණ සති භාවනාවේ දේශනා කරන තියෙන්නේ ඉහළට ගත්ත හුස්ම පහළට හෙලන්නට කලින් මේ ජීවිතය අහිමි වෙන්න පුළුවන්. එතකොට මේ මරණානුස්සති භාවනාව වඩන කෙනා ඒක අනිත් අයගේ ජීවිතවලටත් දාලා බලනවා. එතකොට මෙයාට මේ වචනයක් නෙවෙයි අතුලාන්ත ඇදහිීමක්, අතුලාන්ත විශ්වාසයක්, අතුලාන්ත පිළිගැනීමක් වෙනවා හැඟීමක් විදියට. ඒ කියන්නේ මේ ඕනම කෙනෙකුගේ ජීවිතේ තමන්ගේ හෝ තමන් එක්ක එකට ඉන්න අයගේ හෝ ජීවිතේ ඉහළට ගත්ත හුස්ම පහළට හෙලන්නට කලින් අහිමි වෙලා යන ධර්ම ස්වභාවයක් මේ ලෝකේ තියෙනවා කියලා. අන්නේ හැඟීම් එනකොට ඒ මරණ සංඥා එනකොට ඒ සංඥා ඔස්සේම හිත වැඩ කරනකොට අර අම්මට වගේම තමයි පින්නත් හිතේ තිබ ගොර හැටි කන් රළු පරළු කන් ඒ හැම එකම පහ වෙලා ගිහිල්ලා හරීම මුදු මොලොක් තමන්ගෙන් වෙන්න තියෙන හැම යුතුයකම සිදු කරන ඊළඟට බොහොම ගුණ යහපත් කාරුණික චරිතයක් බවට පත් වෙන්නේ මරණ සංඥාව හේතු වෙනවා. ඉතින් ලෞකික ජීවිතයක් තුළ මේ මරණානුස්සති භාවනාදී අපි විශේෂයෙන් වඩන්නේ නිවන් දකින්න. නමුත් එහෙම නිවන් දකින්න අපි මේ වඩන භාවනාව තුළ අපට අනිත් අයගේ සහ අපේ ජීවිතවල මේ අනියත ස්වභාවය ප්‍රකට වීම තුළ පින්නත්නි අපේ හිතවල තියෙන ගැටීම් විතරක් නෙවෙයි කාමච්ඡන්දාදිය පවා මේ ලෝකයේ තුල මේ අපට ලැබිලා තියෙන මේ తాවකාලිකව ලැබුණු සැප සම්පත් ටික පවා අල්ලගෙන එහෙම ඒවට මේ පුංචි ළමයි සෙල්ලම් බඩුවක් අල්ලගත්තා වගේ දෙන්න බෑ මගේ දේවල් අම්මා දුන දේ තාත්තා දුන දේ කියලා එහෙම මේ අජීවී වස්තු පවා අල්ලගෙන පොරකන ලෝකයක් තුල මරණ සංඥා වැඩෙනකොට ඒ අල්ල ගැනීම අඩු වෙනවා. අජීවී සංස්කාරයෝ පවා අල්ලගන්න එක ටිකෙන් ටික අඩු වෙලා හිත නිදහස් වෙනවා. ඒ කියන්නේ දැනෙනවා ජීවිතයේ තියෙන తాවකාලික බව. ඉතින් ඒ නිසා පින්නත්නි අපේ ජීවිතවල මේ මරණානුස්සති භාවනා වැඩිම පින්තුන්ගේ ගෘහස්ත ජීවිතය තුල පවා පවුලේ හැම දිනාටම මරණ සංඥාවක් හිතේ තියෙනවා නම් හැම දිනාටම මරණ සංඥාවක් තියෙනවා. අර අපේ බෝධිසත්වයන් වහන්සේ අර එක සැරයක් අර ඒකාත්ම භාවයක අර තමන්ගේ තාත්තත් මරණ සංඥා වඩලා අම්මත් මරණ සංඥා වඩලා උන්වහන්සේත් මරණ සංඥා වඩලා නංගිත් මරණ සංඥා වඩලා භාර්යාවත් මරණ සංඥා වඩලා අර එහෙම තියෙන්නේ ණයෙක් ගහලා ණයෙක් දෂ්ට කළ මියගේ ආත්ම භාවයක් ගැන. ඉතින් අන්න ඒ වගේ අපේ පින්තුන්ගේ නිවෙස්වලත් හැම කෙනෙකුගේම ජීවිතේ අනිත් කෙනා මැරෙන්න පුළුවන් කියන හැඟීම තියෙන්න ඕනේ. අනිත් කෙනා මැරෙන්න පුළුවන් කියන හැඟීම තියෙනවා නම් පින්නත්නි ගොඩාක් ඔය වෛර පරිමහ ගැනීම මේ පහවෙල යනවා. ඉතින් ඒ නිසා අපි මේ මරණානුස්සති භාවනා අර ගෝසිතාරාමෙත් අර භික්ෂුන් වහන්සේලා දෙපිරිසක් අතර ප්‍රශ්න ඇතුණ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නොමියෙනවා කියන අදහස් තියෙනකන් එන ජීවිතේ මැරෙන බව ගැන අදහස් නැති නිසා මේ ලෝක සත්‍යය ඕනෝන් කෙරෙහි එන කොටා ගනිමින් ජීවත් වෙනවා කියලා. යම් දවසක මේ ජීවිතයේ අනියත ස්වභාවය මරණ ධර්මතා ආදිය වැටහෙනකොට ඒ එන කොටා ගැනීම කා කොටා ගැනීම පහවෙල යනවා. ඉතින් එදා ඒ දේශනා කළ දහම් කාරණේ අදටත් අපි ඔබ හැම දිනාටම පොදුයි. ඒ නිසා අපි කවුරුත් මරණානුස්සති භාවනාව කරන්න ඕන. ඉතින් ඊයේ දවසේ කතා කළාගේ අද දවසෙත් අපිට තියෙනවා කාරණා කිහිපයක් කතා කරන්න.
පින්නති අද අපි ගමු භාවනාවට ගිහිල්ලා කල්පනා කළ යුතු තවත් කාරණා කිහිපයක් මේ ඔස්සේ ගිහිල්ලත් අපට සමාධිය උපදවා ගන්න පුළුවන්. කාය බහුසාධාරණ භාවනාවට ගිහිල්ලා අපේ ශරීරයේ තියෙන එක්තරා ස්වභාවයක්. එන අපේ කාය බහුසාධාරණ කියලා කියන්නේ පින්නත් මේ ශරීරය කියන එක බොහෝ අයට සාධාරණ ධර්මයක්. දැන් තියෙන්නේ අපේ රටේ තියෙනනේ දැන් බස් නැවතුම් පළක් ගත්තාම ඒවට කියන්නේ පොදු ස්ථාන කියලා. පොදු ස්ථාන දැන් තමන් ඉන්න කාමරේ පුද්ගලික ස්ථානයක්. ඒක තමන්ට විතරයි. බස් නැවතුම් පොළ එහෙම තමන්ට විතරක් කියලා පාවිච්චි කරන්න බෑ. ඒක පොදු ස්ථානයක්. සිංහල අය, දෙමළ අය, ඉංග්‍රීසි අය, බර්ගර් අය, දුගීමගේ යාචකයන් ඉඳලා විවිධ අයට පොදු ස්ථානයක් තමයි බස් නැවතුම් පොළ. ඊළඟට ස්පිරිතාලයක් ගත්තොත් එහෙම ආරෝග්‍ය ශාලාවක් ගත්තොත් එහෙම ඒ ආරෝග්‍ය ශාලා කියන්නේත් එහෙම පොදු ස්ථාන, බොහෝ අයට පොදු ස්ථාන. ඒ වගේමයි මේ ශරීරය කියන එකත්. කාය බහුසාධාරණ කියලා කියන්නේ මේ ශරීරය තමන්ගේ සහ අන් අයගේ ශරීර බොහෝ සත්වයන්ට සාධාරණ දෙයක් බව කල්පනා කරන්න ඕනේ. ඒ කියන්නේ බොහෝ සත්වයන්ට සාධාරණ දෙයක් කියන්නේ ඒ සත්වයෝ කරන කියන දේවල් වලට අනුකූලව මේ ජීවිතයට මරණය උරුම වෙන්න පුළුවන්. කාමරයක් තුල ඉන්න එක්කෙනා නම් ඒ කාමරේ යාගේ නම් එයා කරන කියන දේවල් වලට අනුකූලව යම් බලපෑම් ඒ කාමරයට වෙන්න පුළුවන්. නමුත් පොදු ස්ථානයක විශාල පිරිසක් ඉන්නවා නම් මේ විශාල පිරිසම හේතු වෙලා ඒ ස්ථානයට යමක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අපේ මේ කය ඇසුරු කරගෙන මේ බුදුන් වහන්සේ දේශනා කරන්නේ කාය බහුසාධාරණ කියන්නේ බොහෝ සත්වය වාසය කරනවා. බලන්න 80 කුලයක පණුවන් ඇසුරු කළ ශරීරයක් මේක. මේ ශරීරය කියන්නේ කය කියන්නේ තමන් විතරක් පාවිච්චි කරන එකක් නෙවෙයි. 80 කුලයක පණුවන් ඇසුරු කරන පොදු ස්ථානයක් මේක. බස් නැවතුම් පොළක් වගේ. ස්පිරිතාලයක් වගේ. බලන්න දේශනා කරනවා සිවිය ඇසුරු කරගෙන ඉන්න පණුවෝ ඉන්නවා. අපේ මේ ශරීරයේ සිවිය ඇසුරු කරන් ඉන්න පණුවෝ ඉන්නවා. එයාලා කන්නේ සිවිය. එයාලගේ ආහාරය සිවිය. අපි ගන්නවා ආහාර අපේ ආහාරයෙන් සිවිය හැදෙනවා සිවිය කනවා ඒක ඇසුරු කරන් ඉන්න සත්තු. ඊළඟට සම ඇසුරු කරගෙන පණුවෝ ඉන්නවා. එතකොට අපි ආහාර ගත්තම අපේ ආහාරයෙන් හැම හැදෙනවා ඒ හැම අනුභව කරන්න පණුවෝ ඉන්නවා. ඊළඟට තියෙනවා ශරීරයේ මස් තියෙනවා. එතකොට අපි ගන්න ආහාරයෙන් මස් හැදෙනවා මස් දානවා ඒ දාන මස් අනුභව කරන්න මස් ඇසුරු කොටගෙන ඉන්න පණුවෝ වර්ග ඉන්නවා. ඊළඟට මේ ශරීරයේ ඇට තියෙනවා අස්ථි. අන්නේ අස්ථි අපි ගන්න ආහාරය මගින් අස්ථි ශක්තිමත් වෙනවා. දැන් සමහර අය විවිධ කිරිපිටිත් පාවිච්චි කරනවා අස්ථි ශක්තිමත් වෙන්න කියලා. අපි ආහාර වලින් අස්ථි පෝෂණය කරද්දී ඒ පෝෂණය වෙන අස්ථි ආහාරයට ගනිමින් ඒවයි ජීවත් වෙන පණුවෝ වර්ග ඉන්නවා. එක්කෙනෙක් දෙන්නේ නෙවෙයි 100 200 300 400 500. ඊළඟට මිදුළු ඒ ඇට මිදුළු ඇසුරු කරගෙනත් අර වගේම පණුවෝ ඉන්නවා. පුදුමය කියන්නේ මෙයාලා තිබිරිගේත් මේක. මෙයාලා උපදින්නෙත් මේකේ. මෙයාලා ලෙඩ වෙන්නෙත් මේකේ. මෙයාලා ජරාවටපත් වෙන්නෙත් මේකේ. මෙයාලගේ වැසිකිලි කැසිකිලිත් මේකේ. ඊළඟට මෙයාලගේ සොහොනත් මේක. මේ ළඟදී අපිට දකින්න පුළුවන් වුණා මේ ඒ කියන්නේ දැන් අධිතාක්ෂණික කැමරා වගේ වලින් පින්නත් මේ පුළුවන් මේ හැමේ ඉන්න ඒ සත්තු බලන්න සත්වයෝ. ඉතින් පණු වර්ග නෙවෙයි තවත් සත්වයෝ ඉන්නවා මේකේ. 80 කුලයක පණුවන්ට අමතරවත් මේකේ සත්වයෝ ඉන්නවා. ඉතින් අපිට දැක ගන්න ලැබුණා ඒ ශරීරයේ මේ හැම මතු පිට එහෙම ඇවිදින එහෙම මේ සත්ත්ව කොටාස කීපයක් ඒ සත්තුන්ගේ මූණු මේ අපේ සුනකයෝ යන්නේ වගේ ශරීර සුනක ශරීර වගේ. දැන් අපි හිතමු දැන් උකුණා කියන සතා අපට ලොකු කල් අන්වීක්ෂයකින් හරි මොකකින් හරි බලන්න පුළුවන් නේ. අන්න ඒ වගේ අපේ ඇහැටවත් නොපෙනෙන මේ 80 කුලයක පණුවෝ නෙවෙයි වෙනත් සත්ත්ව කොටාස. මේ ශරීරයේ ඉන්න ඒ අධිතාක්ෂණික උපකරණ වලින් ඡායාරූපගත කරලා අපිට ඒක දැක ගන්න හම්බුණා. ඒ කියන්නේ දැන් මට නම් ඒක දකිද්දී අපිට මතක් වුණේ මේ තිරිසන් සත්තු. ඒ තිරිසන් සත්තු වගේ මේ සත්ත්ව කොටාස මේ ශරීරයේ. ඉතින් එතකොට අන්නේ හැම සත්වයේගේම සොහොනත් මේක මැරෙන්නෙත් මේකේ තිබිරිගේ උප්පත්ති ලබන්නෙත් මේකේ
ගිලන්හලත් මේකේ තනිකරම එතකොට මේ ශරීරය කියලා කියන්නේ පොදු ස්ථානයක් වගේ. පොදු ආරෝග්‍ය ශාලාවක් වගේ. එතකොට අන්න එයාලගේ ප්‍රකෝප වීම තුල එයාලට අවශ්‍ය විදියට ඒ අවශ්‍ය දේවල් නොලැබෙනකොට ඇතිවෙන එයාලාගේ ප්‍රකෝප වීම තුල මේ කය මරණයටපත් වෙන්න පුළුවන්. ඊළඟට මේ ශරීරය කියලා කියන්නේ දැන් පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු කියලා එහෙම සතර මහා ධාතුන්ගෙන් සකස් වුණ එක. එතකොට පින්වත්නි ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙනවා ආයු දුබ්බලත්වය. ආයු දුබ්බලත්වය කියලා කියන්නේ භාවනාවට ගිහිල්ලා එයා මෙනෙහි කරන්න ඕනේ අපේ ජීවිතයේ තියෙන ආයු දුබ්බලත්වය කියලා කියන්නේ දැන් ආස්වාස ප්‍රස්වාසයේ ගත්තට පස්සේ ඉහළට ගත්ත හුස්ම පහළට හෙලන්න කලින් කියන්නේ ආස්වාස ප්‍රස්වාසයේ අනුව තීරණය වෙන ජීවිතයක් අපිට තියෙන්නේ. අනේ ඉහළට ගත්ත හුස්ම ටික පහළට ගන්න බැරි වුණොත් අපේ ජීවිතේ මරණයටපත් වෙනවා. අපේ කියන්නේ තමන්ගේ සහ තමන්ගේ අම්මා තාත්තගේ සහෝදර සහෝදරයන් කියන්නේ තමන්ගේ අම්මා දැක්කට පස්සුණත් අපිට හිතෙන්න ඕන මේ අම්මගේ හුස්මත් එක්ක තමයි මේ ජීවිතේ මේ අල්ලගෙන යන්නේ. අම්මගේ හුස්ම කොයි වෙලේක හරි නතර වුණොත් ඇගේ ජීවිත ගමනත් එතනින් ඉවරයි. ඒ වගේ මේ තාත්තගේ ජීවිතය කියන්නේ මේ හුස්මත් එක්ක තියෙන ගනුදෙනුවක්. ඒ වගේ දරුවන්ගේ සහෝදර සහෝදරයන්ගේ ස්වාමියා භාර්යාවගේ ජීවිත කියන්නේ තමන්ගේ වගේම හුස්මත් එක්ක තියෙන ගනුදෙනුවක්. ඒක බුදුපසේ බුදු මහරහතන් වහන්සේලාටත් අදාළයි. ඒ උතුමන් වහන්සේලාගේ ජීවිතත් මේ ආස්වාස ප්‍රස්වාස කියන ඒ ස්වභාවය තුල ඉදිරියට ගලාගෙන ගියපු ජීවිත. එතකොට යම් කිසි කෙනෙක්ගේ ආස්වාසය හෝ ප්‍රස්වාසය නතර වුණොත් එයාගේ ජීවිතය එතනින් අහවර වෙනවා. ඒ කියන්නේ අපේ ජීවිතේ කියන්නේ ඒ වගේ සියුම් ධර්මයක් නතර වීම තුල මරණයට ගොදුරු වෙන එකත් අපේ ජීවිතය කියන්නේ. ඒ කියන්නේ අපේ ජීවිතය ගැන අපිට එහෙම ලොකුවට ආඩම්බර වෙන්න බෑ. ආස්වාස ප්‍රස්වාසයේ කියන සියුම් ධර්මය නතර වීම තුලත් මේකයි බිඳලා යනවා. මරණයටපත් වෙනවා. ආයු දුබ්බලත්වය. ඊළඟට දේශනා කරනවා මේ ජීවිතය කියන්නේ ඉරියව් සමපවත්වා ගන්නා ගැනීම තුල අල්ලගෙන යන ජීවිතයක්. කියන්නේ මේ ජීවිතේ පවත්වාගෙන යන්න නම් රැක ගන්න නම් මේක හැමතිස්සෙම ඉරියව් මාරු කරන්න ඕනේ. ඉඳගෙන ඉඳීමේ ඉරියව්වට යන්න ඕනේ, ඇලවෙලා ඉඳීමේ ඉරියව්වට යන්න ඕනේ. ඊළඟට ගමන් කරන ඉරියව්වට යන්න ඕනේ, සිටගෙන ඉන්න ඉරියව්වට යන්න ඕනේ. ඒ වගේ අපේ දවසක් ගත්තට පස්සේ අපි මේ එකක් පිටිපස්සේ මේ ඉරියව් පැවැත්වීම තුල ඒ ඉරියව් එක දිගට වෙනස් කර යෑම තුල අපේ ජීවිතේ ඉස්සරහට යනවා. ඒ ඉරියව් පැවැත්වීම නතර කළොත් එහෙම අපේ ජීවිතේ ඊටාම ටික කලකින් මොකද වෙන්නේ? මරණයට පත්වන ජීවිතයක් බවට පත් වෙන්න පුළුවන්. ඉරියව් පවත්වාගෙන යෑම තුල රැක ගන්න ජීවිතයක් මේක. ආස්වාස ප්‍රස්වාසය පවත්වාගෙන යෑම තුල රැක ගන්න ජීවිතයක් මේක. ඊළඟට දේශනා කරනවා මේ සීත උෂ්ණ සමව පවතින තාක් රැකෙන ජීවිතයක්. දැන් ඔය සමහර අය සීත අධික වෙලා මරණයටපත් වෙනවා. සීත අධික වෙලා. ඊළඟට දැන් ඉන්දියාව වගේ රටවල උෂ්ණය අධික වෙලා මරණයටපත් වෙන. කියන්නේ මේ ශරීරයේ සීත උෂ්ණ යන තේජෝ ධාතුව ඒක සමව තිබුණේ නැත්නම් ඒක හේතු වෙලා මේ ශරීරය මරණයටපත් වෙන්න පුළුවන් කියන මේක දුබලයි මේක. කියන්නේ සීත උෂ්ණ වල බලපෑම අනුව ජීවිතේ තීරණය වෙනවා. ඊළඟට දේශනා කරන සතර මහා භූත සමව පවතින තාක් පඨවි ධාතු ආදී දැන් අර තියෙන්නේ ආශ්විසෝපම සූත්‍රයේ පින්නති තියෙන්නේ මේ පඨවි ආපෝ තේජෝ වායෝ ධාතු දකින්න ඕන සර්පය 4 දෙනෙක් විදියට. ඉතින් මේ සර්පයන්ට කවමින් පොවමින් නාවමින් මේ හැම දෙයක්ම සිදු කරමින් ඒ සතර මහා ධාතුන්ට දාසත්වයේ පිහිටලා වගේ කටයුතු කළත් 16 වගේ කැපවල කටයුතු කළත් පොඩ්ඩ මෙහෙ යද්දි පඨවි ධාතුව කිපිලා ආපෝ ධාතුව කිපිලා තේජෝ ධාතුව කිපිලා වායෝ ධාතුව කිපිලා මේකේ ආයුෂ අවසන් වෙන්න පුළුවන් මේ ජීවිතේ. අන්න ඒ වගේ ඊළඟට කබලින්කාර ආහාරය. ඒ කියන්නේ ගන්න ආහාරය අහිතකර විදිහට බලපාලා. දැන් අපිට මතකයි දැන් අවුරුදු කීපයකට කලින් එක තරුණ දරුවෙක් අපේ ওই තරුණ දරුවෝ හරියම කැමති කොත්තු ආහාරයට ගන්න. ඉතින් මේ දරුවා මොකද කරලා තියෙන්නේ? එදා ගෙදර එන ගමන් රාත්‍රී කොත්තුවක් අරගෙන ඇවිල්ලා තනියම කාමරේ ඉඳගෙන අනුභව කරලා තියෙනවා.
ඊට පස්සේ මොකද උනේ ඒ කොත්තු හදන්න ඒකට එකතු කරන යම්කිසි ඔය ඒ රස ගන්නන්න ඒ කොත්තුවට එකතු කරන යම්කිසි දෙයක් නිසා මොකද උනේ ඒකේ අධික මාත්‍රා වශයෙන් ඒකට එකතු කරලා තිබ්බ නිසා ඒ දරුවා උදේ නැගිට්ටේ නැහැ. කියන්නේ ආහාරය විසම වීම තුල සමහර ජීවිත අවසන් වෙනවා. ඉතින් අන්න ඒ වගේ දැන් බුද්ධ කාලේ එහෙම සමහර බ්‍රාහ්මණයෝ එහෙම ඉඳලා තියෙනවා ආහාර අනුභවය වැඩිවීම තුළ මිය ගියපු අය ඉන්නවා. ඒ වගේ ආහාරය අපි ගන්න ආහාරය අනුව තීරණය වෙන ජීවිතයක්. සීත උෂ්ණ අනුව තීරණය වෙන ජීවිතයක්. හුස්ම අනුව තීරණය වෙන ජීවිතයක්. ඒ වගේ සතර මහා ධාතු අනුව තීරණය වෙන ජීවිතයක්. ඉරියව් පැවැත්ම තුළ පවත්වාගෙන ජීවිතයක්. අන්න ඒකට කියනවා ආයු දුබ්බලත්වය කියලා. අන්න එහෙම කල්පනා කරනවා මගේ ජීවිතේ වේවා අම්මගේ ජීවිතේ වේවා දරුවන්ගේ ජීවිතේ වේවා මෙන්න මෙහෙම පුංචි දේවල් ටිකක් පොඩ්ඩ එහෙ මෙහෙ යද්දි මැරිලා යන්න තියෙන ජීවිත. ඒ කියන්නේ අපිට දැනෙන්න ඕන අපේ ජීවිත කියන්නේ පින්වත්නි මේ ඒ කියන්නේ අපිට හිතා ගන්න බැරි මහා උවදුරු ගොඩක් මැද තියෙන එකක්. ඒ කියන්නේ මහා උවදුරු ගොඩක් මැද අපේ ජීවිතේ තියෙන්නේ. කොයි වෙලේ ඒ එක උවදුරක් නිසා අපේ මරණය සිද්ධ වෙයිද කියලා කියන්න බෑ. සීත උෂ්ණ නිසා මරණයටපත් වෙන්න පුළුවන්. ආහාර විසවීමත් තුළ මැරෙන්න පුළුවන්. ශරීරයේ ඉන්න විවිධ සත්ව කොට්ටාස ප්‍රකෝප වීමත් තුළ මරණයටපත් වෙන්න පුළුවන්. සතර මහා ධාතු කිපීමත් තුළ මරණයටපත් වෙන්න පුළුවන්. ඒ වගේ ආස්වාස ප්‍රස්වාසයෙන් අතර වීම තුළ මරණයටපත් වෙන්න පුළුවන්. ඒ වගේ මේ දැන් මේ කාලේ පිනුතුන හොඳට දැනෙනවා නේද? අපටත් දැනෙනවා මේ හුස්මත් එක්ක ජීවිතේ මොනතරම් ගනුදෙනුවක් තියෙනවද කියලා. හුස්මත් එක්ක මොනතරම් ගනුදෙනුවක් තියෙනවද කියලා මේ කොවිඩ් වෛරසය පැතිරෙන මේ කාලේ අපිට තේරෙලා තියෙනවා. ඉතින් මේ හුස්මේ අගේ වැඩි වෙලා තියෙන දැන් අපිට. ඒ කියන්නේ අපිට දැන් හුස්ම වෙනද වගේනේ හරි වටිනවා. මේ කාලේ හොඳට තේරිලා තියෙන්නේ මේ හුස්ම හේතු වෙලා හුස්ම මෙහෙ ගියොත් ඔක්කොම ඉවරයි කියලා. ඉතින් ඊළඟට දේශනා කරනවා අනිමිත්තය. අනිමිත්තය කියලා කියන්නේ භාවනාවට ගිහිල්ලා අර කාරණා දෙක මතක් කරලා ඊට පස්සේ මතක් කරනවා මේ ජීවිතේ මේ නිමිත්තක් ගන්න බෑ කියන්නේ ඒ කියන්නේ මැරෙන දවසක් ගැන අරමුණු කරන්න බෑ අපිට. දැන් අම්ම කෙනෙක් තාත්තා කෙනෙක්ට දැන් තමන්ගේ කුසේ අපි හිතමු දරුවෙක් කලලයක් පහළුණා කියලා. එතකොට ඒ කලල අවස්ථාවේ ඒ කියන්නේ සමහර දරුවෝ ඉන්නවා කලල අවස්ථාවේ මිය යනවා. එහෙනම් අපිට එහෙම නිමිත්තක් ගන්න බෑ මේ ඉපදුන කෙනා කලල අවස්ථාවේ මිය යයිද ඊළඟට අබ්බුද අවස්ථාවේ මිය යයිද පේශි අවස්ථාවේ මිය යයිද ඊළඟට ඉපදිලා අවුරුද්දකින් මිය යයිද අවුරුදු දෙකකින් මිය යයිද එනේ දෙමව්පියන්ට දරුවන්ගේ ආයුෂය ගැන තීරණයක් ගන්න බෑ නිමිත්තක් ගන්න බෑ. අපි දෙන්න ඉන්නකන් දරුවෝ ඉඳී. එහෙම නිමිත්තක් ගන්න බෑ. දරුවෝ අවුරුදු 80ක් ඉඳී, දරුවෝ අවුරුදු 70ක් ඉඳී, දරුවෝ අවුරුදු 60ක් ඉඳී අපිට නිමිත්තක් ගන්න බෑ. අපිටත් අපේ ජීවිතය ගැන නිමිත්තක් ගන්න. මං තව සතියක් ඉඳී, මං තව සති දෙකක් ඉඳී. ඊළඟට මම අවුරුද්දක් ඉඳී, මම අවුරුදු 5ක් ඉඳී. ඉතින් අපේ ජීවිතවල ඒ විදියට නිමිත්තක් ගන්න බෑ මෙච්චර කල් ඉඳී කියලා. ඒකට කියනවා අනිමිත්තක්. අනිමිත්ත කියන්නේ නිමිති ගන්න බෑ කියන එක. ඊළඟට දේශනා කරනවා මේ ව්‍යාධිය සම්බන්ධව. ඒ කියන්නේ අපි මැරෙන්නේ මෙන්න මේ ලෙඩෙන් කියලා නිමිත්තක් ගන්න බෑ. මම මැරෙන්නේ දියවැඩියාව නිසා. මම මැරෙන්නේ හෘද රෝගයක් නිසා. මම මැරෙන්නේ ලේ කෝප වීමක් තුල. එහෙම හරි මම මැරෙන්නේ ඇහි රෝගයක් නිසා, කනේ රෝගයක් නිසා, මුඛ රෝගයක් නිසා. අපි දන්නේ ඊළඟට දේශනා කරනවා බුදුන් වහන්සේ අපේ ජීවිතයේ මේ කාලය කියන්නේ පෙරවරු කාලයක මිය යයිද, හවස් කාලයක මිය යයිද, වස්සාන කාලයක මිය යයිද, ග්‍රීස්ම කාලයක මිය යයිද, හේමන්ත කාලයක මිය යයිද අපිට එහෙම කිසිම නිමිත්තක් ගන්න බෑ. ඊළඟට දේහ නික්ෂේපය. ඒ කියන්නේ මේ සමහර අය gedara මැරෙන්න කැමති. එහෙම අපිට නිමිත්තක් ගන්න බෑ. ඉස්පිරිතාලේ මැරෙනවද කියලා නිමිත්තක් ගන්න බෑ. ඒ කියන්නේ දේහය වැටෙන්නේ දේහය අතහරින්නේ මෙන්න මෙතන කියලා අපිට නිමිත්තක් ගන්න බෑ. ඉන්දියාවේ මැරෙන්න තිබ්බනම් හොඳයි. ඇමරිකාවේ මැරෙන්න තිබ්බනම් හොඳයි. ලොකු දූලයි ගෙදර මැරෙන්න තිබ්බනම් හොඳයි. මේ කාත් කවුරුද දැන් සමහර අම්මලා තාත්තලා තරහ ගියාට පස්සේ හිතනවා කාත් කවුරුවත් නැති කොහේ හරි මම මැරිලා යන්න ඕන. මේ මිනිස්සුන්ට මගේ මිනිහවත් අහු වෙන්න එපා. එහෙම හිතුවට එහෙම වෙන්නේ නැහැ. අපිට එහෙම නිමිත්තක් ගන්න බෑ. කාත් කවුරුවත් නැති තැනක මම මැරෙන්න ඕන කියලා හිතුවට එහෙම හරියන්නේ නැහැ. කොහේ මැරෙයිද දන්නේ නැහැ. සමහරවිට තරහකාරයා ළඟ මැරෙන්නත් ඉඩ තියෙනවා. දැන් අර බුද්ධ කාලේ හිටපු කොසල් රජතුමා කියන්නේ කොසල් රජතුමා මහ බලවතෙක්. නමුත් එතුමා කොහෙද මිය ගියේ? අම්බලමක් ඇතුලේ.
අම්බලමක් ඇතුලේ තමයි මිය ගියේ. ඉතින් හීනෙන්වත් හිතුවේ නැතුව ඇති රජකම් කරද්දී, යුව රජු තත්ත්වයේදී, ළමා කාලෙද්දී මගේ දේහය අතහැරෙන්නේ මට මගේ ශරීරය අතහැරෙන්නේ අම්බලමක් ඇතුලේ කියලා හීනෙන්වත් හිතෙන්නේ නැතුව ඇති. අන්න ඒ වගේ අපි මැරෙන්නේ හීනෙන්වත් හිතන්නේ නැති තැනක. දැන් ගෙදර හිටියට දැන් ඔය කොහේ හරි ඉඳන් බණ ඇහුවට කොහේ ගිහිල්ලා කොහේ මේ ශරීරේ කඩන් වැටෙයිද කියලා අපි දන්නේ නැහැ. අපි මහවරන්නේ ඉද්දී අපේ ඥාති සහෝදරයෙක්මයි ඒ ඥාති සහෝදරේ දුරකථන ඇමතුමෙන් අපට කතා කරලා සිහිපත් කළේ ඥාති සහෝදරයාගේ ලොකු අයියා. ලොකු අයියා මහව ස්ටේෂන් එකේ රෑ 10යි 12යි වගේ වෙලාවක් අතර යාළුවෙක් එක්ක අර ස්ටේෂම දිගේ ඇවිදගෙන ඉද්දී මොකද උනේ ඒ ලොකු අයියා ඇලවුණා. ඇලවිලා තියෙන එතන තිබ්බ කම්බේ වැටට එහෙමම තමයි. එයා මාතර කෙනෙක්. මාතර කඹුරුපිටිය පැත්තේ අයියා කෙනෙක්. එතකොට කඹුරුපිටිය පැත්තේ හිටපු ඒ අයියා දරුවොත් ඉන්නවා භාර්යාවක් ඉන්නවා. ඉතින් ව්‍යාපාරික කටයුත්තකට ගිහින් තිබ්බේ අනුරාධපුරේ ගිහිල්ලා ඊට පස්සේ මහවත් ඇවිල්ලා. ඉතින් ඒ දේහය ස්ටේෂන් එකක වැටේ කියලා අදහසක්වත් නැහැනේ. නමුත් ස්ටේෂන් එකක කම්බි වැටකට බර වෙලා තමයි මරණය සිද්ධ වුනේ. ඉතින් අන්න ඒ වගේ පින්නත් අපි කොච්චර අසරණද. අපි මේ ලෝකේ මහා බලවත්තු වගේ හිටියට අපි අඩුම ගානේ මැරෙන පළාතවත් දන්නේ මැරෙන දිස්ත්‍රික්කවත් දන්නේ මැරෙන ගමවත් දන්නේ කොහේ මැරෙයිද කියලා අපි දන්නේ. ඉතින් අන්න ඒ වගේ ඒකට කියන අනිමිත්තේ කියලා. ඊළඟට තියෙනවා අද්ධාන පරිච්ඡේදය. අද්ධාන පරිච්ඡේදය කියලා කියන්නේ අපේ ජීවිතේ කාල පරිච්ඡේදයක් නැති බව. ඒ කියන්නේ අවුරුදු 20ක් ඉන්න ඕනේ, 30ක් ඉන්න ඕනේ, 80ක් ඉන්න ඕනේ, 200ක් ඉන්න ඕනේ, 300ක් ඉන්න ඕනේ කියලා එහෙම අපිට මේ එහෙම කාල පරිච්ඡේදයක් ගන්න බෑ. ඊළඟට දෙන කන පරිච්ඡේදය. කන පරිච්ඡේදය කියලා කියන්නේ අන්න එතර පොඩ්ඩක් ගැඹුරු තැනකට යනවා. ඒ කියන්නේ දැන් ඒක මෙන්න මෙහෙමයි කරන්නේ. දැන් පින්නත් අපි දැන් මේ කාය බහුසාධාරණ ආයු දුබ්බලත්වය අනිමිත්ත අද්ධාන පරිච්ඡේද කණ පරිච්ඡේද කියලා මෙන්න මේ කාරණා ඔස්සේම මේ ජීවිතයේ අනේත ස්වභාවය මානසිකාර කර ඉස්සරහට ආවනේ. එතකොට අපට දැනෙනවා අපේ ජීවිතවල අනේත ස්වභාවය අනිත් අයගේ ජීවිතවල අනේත ස්වභාවය. ඒ කියන්නේ අපි ඒ වෙලාවට අපේ මානසිකත්වය මේ කියන්නේ අපේ ජීවිතවල තියෙනවනේ දැන් ආදරය කරන කෙනෙක් වෙනස් වුණාමත් අපේ මනස කඩාගෙන වැටෙනවා. මෙතනදිත් එහෙම දෙයක් වෙනවා. ඒ කියන්නේ අර ආදරය කරපු කෙනෙක් වෙනස් වුණාම අපි කඩාගෙන වැටෙන්නේ මහා දුක් අගාධයකටනේ. මෙතන එහෙම දෙයක් නෙවෙයි. මේ හැම ජීවිතයකම දරුවන්ගේ පවා ජීවිතවල මරණ ධර්මතාවය හොඳට මානසිකාර කරන කෙනා ඒ කියන්නේ ජීවිතය ගැන මහා බලාපොරොත්තු වගේක් තියන් හිටියනේ. අහස උසට මාලිගා වගේක් හදන් හිටියනේ. ඒ වගේ අන්නේ ඒ ජීවිතේ තණ්හාවෙන්, දෘෂ්ටියෙන්, මානෙන් අනාගතයේ සම්බන්ධව තමන්ගේ ජීවිතේ සම්බන්ධව අනිත් අයගේ ජීවිත සම්බන්ධව ඒ ඇති කරගෙන හිටපු අන්නේ බලාපොරොත්තු ටික මොකද වෙන්නේ? ඒ තණ්හා ඒ කියන්නේ ජීවිතය ගැන මෝහයෙන් ඇති කරගෙන හිටපු බලාපොරොත්තු ඔක්කොම ටික මොකද වෙන්නේ? කඩා බිඳ වැටෙනවා. ඒ කියන්නේ එයාට ඇති වෙනවා මානසිකත්වයක්. ඒ කියන්නේ අර ආදරය කරපු කෙනෙක් වෙනස් වීම තුල ඇති වෙන ඒ දුක් අගාධයකට කඩා වැටීම නෙවෙයි. කියන්නේ මේ ජීවිතේ දෙයියනේ මෙහෙම එකක්නේ. අන්න ඒ වගේ හැඟීමකට වැටෙනවා. අර එයා අනාගතයෙන් නිදහස් වුණා වගේ. අපේ හිතේ හැමතිස්සෙම පිළිත අනාගතෙත් එක්ක තියෙනවා නිකන් අල්ලගත්ත ගතිය. අන්න ඒ තණ්හාවෙන් අල්ලගත්ත ගතියෙන් මෙයා නිදහස් වෙලා මෙයා මේ මුළු ලෝකෙම අනේ ඉතින් මෙහෙම ධර්මතාවයක් තියෙනව නේද? මෙහෙම සත්‍ය ස්වභාවයක් තියෙනව නේද? අපි හැම කෙනෙක්ගේම ජීවිතේ කියලා එහෙම නිදහස් මානසිකත්වයකට මෙයා වැටෙනවා. අන්නේ හැඟීමට අපි ඊයේත් ඒක විස්තර කරා. ඒ හැඟීමට ආවට පස්සේ අපි ඒ හැඟීම රැක ගන්න උත්සාහ කරන්න ඕනේ. ඒ හැඟීමට එනකොට අපිට මේ ලෝකේ සම්බන්ධව තියෙන කාමච්ඡන්ද ව්‍යාපාද ආදී ඇලීම් ගැටීම් හිතෙන් පහවෙල කියලා ගොඩක් දුරට.
ඉතින් අන්නේ හැඟීම තුලම අපි ඉස්සරහටම හිතාගෙන යද්දි තමයි මරණානුස්සති සමාධිය කියන එක ඇති වෙන්නේ. අන්නේ සමාධියට අපි ගිහිල්ලා ඊට පස්සේ අපිට තියෙනවා එතනින් එහාට තව වැඩක් කරන්න. අන්න ඒක එතනදී කළ යුතු දේ මෙතන තියෙනවා කන පරිච්ඡේදය කියන්නේ මේ මරණයට පත්වෙන ජීවිතේ සම්මුති වශයෙන් අපි මේ මරණයට පත්වෙනවා කියලා දැකපු ජීවිතේ මෙයා දැන් දකින්න බලනවා පරමාර්ථ වශයෙන්. ඒකට කියනවා ෂණික මරණ අත්දැකීම කියලා. මෙයා මෙච්චර වෙලා මෙනෙහි කරේ පින්නතින්නේ මොකද්ද? සම්මුති මරණය ගැන. සම්මුති මරණ සාමාන්‍ය ලෝකයේ තුල අත්දැකලා තියෙන සම්මුති මරණය තුල තමයි මෙයා මේ එක දිගට ඊයේ දවසෙත් අපි ඒව කතා කළේ අදත් ඒව කතා කළේ. මෙයා මේවා මානසිකාර කර කර සම්මුති මරණය තුල වාසය කරමින්ම මෙයා නීවරණ වලින් නිදහස් වල සමාහිත භාවයකට ආවා. බලන්න සම්මුතිය පිළිබඳ තියෙන ඒ ඇලීම් ගැටීම් ආදී දුරු කරගෙන ඒ සමාහිත භාවයට ආපු මෙයා දැන් බහිනවා පරමාර්ථ විදර්ශනාවට. කොච්චර පිළිවෙලක් මෙතන තියෙනවද? සම්මුතිය අල්ලගෙන ඉන්න ලෝක සත්‍යයගේ සම්මුතියෙන් ගලවලා පරමාර්ථයට දානවා. මේ සම්මුතිය කියන්නේ කියන්නේ සම්මුතිය සහ පරමාර්ථය කියන්නේ දෙකක්. ඒ සම්මුතිය කඩාගෙන තමයි පරමාර්ථයට යන්න ඕනේ. සමහර අය සම්මුතිය කඩා ගන්න නැතුව පරමාර්ථයට යන්න හදනවා. ඒක ටිකක් ඒක ඒ කියන්නේ මේ සම්මුතිය බිඳ ගන්න නැතුව පරමාර්ථයට යෑම හරියට මුහුදක් ළඟට ගිහිල්ලා නැවකින් ඔරුවකින් හරි මොහොකින් හරි ඒ වෙරළ ඉඳලා ටිකෙන් ටික ගැඹුරට යන්නේ නැතුව මෙයා වෙරළ ඉඳලා එකපාරට ගැඹුරට යන්න හදන වගේ වැඩක්. සම්මුතිය බිඳ ගන්න නැතුව පරමාර්ථයට යනවා කියන්නේ වෙරළක් ළඟට ගිහිල්ලා මෙයා එකපාරට ගැඹුරට යන්න කල්පනා කරන වගේ වැඩක්. එහෙම කරන්න බෑ අපිට. අපි වෙරළේ ඉඳලා බෝට්ටුව ඇදගෙන බෝට්ටුවට නැගලා ටිකෙන් ටික ගැඹුරට යන්න ඕන. අන්න ඒ වගේ තමයි මේ මරණානුස්සති භාවනාවන් ඉස්සෙල්ලාම සම්මුති ලෝකයේ තුලදී අපිට තියෙන ඇලීම් අපිට තියෙන ගැටීම් ප්‍රශ්න අනේ හැම එකම විසඳගෙන ක්‍රමානුකූලව චිත්ත සමාධියකට ගිහිල්ලා එතනින් පනිනවා පරමාර්ථය දකින්න. පංච උපාදානස්කන්ධ ෂණික මරණක් දකින්න. එතකොට මේ පංච උපාදානස්කන්ධ ධර්මයේ කියන්නේ අපි දන්න හැම මොහොතකම බිදි යනවා. රූපය බිදි යනවා. වේදනාව බිදි යනවා. සංඥා බිදි යනවා. සංකාර විඥාන බිදි යනවා. ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා. ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා. ඒක පරම්පරාවක් වගේ. ඒ අවිද්‍යා හේතුල තණ්හා හේතුල කර්ම හේතුල චිත්ත හේතුල ඍතු හේතුල ආහාර හේතුල ස්පර්ශාදී හේතුල අන්නේවා හේතු වෙවි හැමතිස්සෙම ස්කන්ධයෝ ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා. ආපහු අර හේතු වෙලා නැවත ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා. ඒවට කියන ෂණික මරණ කියලා. අන්නේ මරණ දකින්න යමු වෙනවා. සම්මුති මරණය දැකලා කාමච්ඡන්දාදී නීවරණ දුරු කරලා මතු කරගත්ත සමාධිය භාවිතා කරලා දැන් මෙයා මොකද කරන්නේ? පරමාර්ථ වශයෙන් මේ පංච උපාදානස්කන්ධේ ෂණික මරණ දකින්න උත්සාහ කරනවා. ඉතින් එතනදී මොකද වෙන්නේ මෙයාට? ඒ පංච උපාදානස්කන්ධේ ෂණික මරණ ඇතිවීම වෙනස් වීම නැතිවීම උත්පාද තితి භංග කියන. ඒ ඇතිවීම වෙනස් වීම නැතිවීම කියන අන්නේ ඒ ලක්ෂණ හොඳට ප්‍රකට කරගනිමින් මෙයාට ලොකු පංච උපාදානස්කන්ධ විදර්ශනාවක් එතනින් මතු කරගන්න පුළුවන්. ඉතින් අන්නේ වගේ බොහෝම වැදගත් භාවනාවක් තමයි පින්නත්ති මේ මරණානුස්සති භාවනාව කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ මානසික මට්ටමකට යම් කිසි කෙනෙක් ආවොත් එහෙම එයාගේ ජීවිතේ ඉතින් ලොකු වෙනසක් ළඟම ඉන්න අයටත් දැක ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ජීවිතවල තියෙන හරියට වැඩ කල් දාන ගතිය. මේ විදර්ශනාවට ආපු අය වැඩ කල් දානකින් ගැලවෙනවා. ඒ කියන්නේ යාලා අද කළ යුතු නම් ඒක අදම කරනවා. ඒ වගේ සමහර අය ඉන්නවා තීන මිද්දාදිය බහුලයි. මේ වගේ විදර්ශනාවට ගියපු අයට තීන මිද්දේ ගැන අදහසක්වත් නැහැ. එයාලා හරිම උද්‍යෝගිමත්.
ඒ කියන්නේ මේ තියෙන ටික කාලය තුල යාළට තේරෙනවා මේක හරි කෙටි ජීවිතයක්. තියෙන කෙටි කාලය තුල යාළ කඩියෝ වගේ වැඩ. සසර දුකෙන් නිදහස් වෙන්න, එහෙම නැත්නම් සසර ජීවිතේ සැපවත් කරගන්න. ඒ වගේ මේ මරණානුස්සති භාවනාව හරියට වැඩුණට පස්සේ ඊළඟට හරීම කාරුණිකයි. ඒ කියන්නේ අනිත් අය මැරෙන්න ඉන්න අය කියලා මෙයාට හැමතිස්සෙම දැනෙන නිසා. දැන් අපි දේශනා මුලින්ම සිහිපත් කළා මතකයි නේද? අම්මා කෙනෙක්ගේ උපමාවක් අරගෙන ඒ අම්මට තාත්තා මැරෙන්න ඉන්න කෙනෙක් කියලා අදහසක් නේනකම්ම ඇතුළාන්ත වෛරයෙන් හිටියා. හැබැයි ඒ තමන්ගේ ස්වාමියා මැරෙන්න පුළුවන් තත්යකටයි මේ වැටුනේ කියලා ඒ සංඥා එනකොට මොකද උනේ? ඒ ඇතුළාන්තයේ තිබ්බ අමනාපකම් ටිකෙන් ටික බැහැර වෙලා ගියා. අන්න ඒ වගේ මේ මරණ සංඥාව හොඳට මේ සමාධිය ආදී ඇසුරු කරලා විදර්ශනාව වර්ධනය කරගත්ත කෙනාට හැමතිස්සෙම අදහසක් තියෙනවා. ස්වාමියා මැරෙන්නයි ඉන්නේ. මෙයා මේ මැරෙන්න ඉන්න කෙනෙක්. දැන් මේ බණ අහන පින්නතුනුයි අපි ගත්තට පස්සේ අපි මැරෙන්න ඉන්න අයද නැද්ද? මැරෙන්න ඉන්න අයනේ. අපි මේ ඉන්නේ මැරෙන්න. ඒකනේ ඇත්ත. ඒක වෙනකන් තමයි හැමදේම කර ඉන්නේ. මෙයාට ඒක හැමතිස්සෙම අදහසක් විදියට වැඩ කරනවා. දරුවෝ මැරෙන්න ඉන්න අය. එතකොට දැන් අපි හිතමු දැන් අපි හිතමු අපි ඔන්න අපේ කවුරු හරි විදේශ රටකට යන්න හදනවා. විදේශ රටකට යන්න ඉන්නවා. දැන් මේ විදේශ රටකට යන්න ඉන්න අය අපි මොකද කරන්නේ? දැන් එයා දැන් කාලෙකට එන්නේ නැත්නම් අපි බලන්න යනවා. එයාට තෑගි බෝග අරන් යනවා. ඇයි මේ රට යන්න ඉන්න කෙනානේ. ඉතින් රට යන්න කලින් එයාට කරන්න තියෙන ඔක්කොම අපි කරනවා. අන්න ඒ වගේ මරණ සංඥාව වඩපු කෙනාට අදහසක් තියෙනවා මෙයා මැරෙන්න ඉන්න කෙනෙන්නේ. එහෙනම් ඒක වෙන්න කලින් මෙයාට මගෙන් වෙන්න තියෙන හැම දෙයක්ම කරන්න ඕනේ. ඉතින් අන්න ඒ වගේ යුතුයකම් සිදු කරන කරුණාවන්තව කටයුතු කරන ඒ වගේ ඒ කියන්නේ තමන්ගේ ස්වාමියාට තමන් ඒ කියන්නේ දේවතාවියක් වගේ පේන චරිතයක් බවට පත් කරනවා මරණ සංඥාව හරියට වැඩ කරනවා නම්. තමන්ගේ භාර්යාවට තමන් දෙවි කෙනෙක් වගේ පේන චරිතයක් බවට පත් කරනවා. තමන්ගේ දෙමව්පියන්ට තමන් දේවතාවියන් වගේ දැනෙන ඊටාම ගුණ යහපත් දරුවෝ බවට පත් වෙනවා. මේ මරණ සතිය වගේ භාවනා වඩලා ඒ ඉන්න කාලේ දෙමව්පියන්ට සලකන්න ඕනේ කියන අදහස් ඇවිල්ලා කටයුතු කිරීම මුල් කරගෙන. ඉතින් මෙන්න මේ විදිහට මරණානුස්සති භාවනාව පිළිබඳ අපිට කතා කරන්න පුළුවන්. ඉතින් අපි දැන් දේශනා 3ක් සිද්ධ කළා. ඉතින් අපිට තව පුළුවන් මරණය පිළිබඳව තවත් ආකාර තුන දැන් නවසිවතිකේ ගත්තට පස්සේ ජීවිතේ බිදී යෑමින්දලාම විස්තරයක් තියෙන්නේ. ඒ වරගෙන මරණාසන්න මොහොතක අත්දැකීම් මෙනෙහි කර ඒ වගේ අපිට තවත් ඕනතරම් පැතිකඩ තියෙනවා මේ මරණ සංඥාව උපදවා ගන්න. ඉතින් හැමදෙනාට මේ සඳහා ආරාධනා කරමින් මේ ලැබුණු කෙටි කාලය තුල උපරිම ශාසනික ජීවිතයට යහපතක් කරගන්නට මේ උතුම් විදර්ශනා තමන්ගේ ජීවිතයට එකතු කරගෙන මෙලෝ පරලෝ දෙලෝම ජය ගනිමින් නිවනින් සැනසෙන්නට අවශ්‍ය පරිසර සකස් කරගන්න පිණුතුන්ට හැකි වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි අද දවසේ ධර්ම දේශනාව සඳහා සදැහැති දායකත්වයේ දරන්නේ ස්වර්ණා වික්‍රමරත්න මෑණියන් ඇතුළු පවුලේ හැමදෙනාම. ඒ පිණුතු විශේෂයෙන් සඳහන් කළ තුණු මේ උතුම් වූ පුණ්‍ය ශක්තියෙන් අප ගෞරවනීය දේශකයන් වහන්සේ සූර්ව චිරජීවනයෙන් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් විශේෂයෙන්ම මේ ධර්ම දේශනා මාලාව සිදු කරන අපේ ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ අපි මේ වෙලාවේ සිහිපත් කරනවා. ඉතින් උන්වහන්සේ මේ සිදු කරන උතුම් ශාසනික සේවය තුළින් තව තවත් කායික මානසික සුවපත් භාවයට පත් වේවා. උතුම් නිවනින් සැනසේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ සඳහා දායකත්වයේ දුන් සහ මෙම ධර්මයේ ශ්‍රවණය කරන්නා වූ ලෝකවාසී හැම දෙනාටම උතුම් වූ නිර්වාණ අවබෝධයටම ගුණ නුවණ වැඩේවා කියලා එතුමිය මෛත්‍රියෙන් කරුණාවෙන් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ ස්වර්ණා වික්‍රමරත්න මෑණියන් බලාපොරොත්තු වෙන්නේ සියලුම යහපත් ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම සිද්ධ වේවා.
එතුමියටත් එතුමියගේ පවුලේ හැම දෙනාටමත් මේ විදර්ශනා මානසිකාර තව තවත් වර්ධනය වෙලා ඊටාම සුව පහසු යහපත් ජීවිත ගත කිරීමට ඒ වගේම තව තවත් මේ ප්‍රතිපත්තිය බලවත් කර ගැනීමට සහ උතුම් නිවනින් සැනසෙන්නට මේ කුසල ආශිර්වාදයක් වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. දායකත්වයේ දරූ පින්නතුන්ටත් බණහව පින්නතුන්ටත් මේ ව්‍යසනකාරී කාලය තුල කිසියම් දුකක් කරදරයක් නොවේවා. හැම ජීවිතයක්ම සුරක්ෂිත වේවා. හැම ජීවිතයකම ප්‍රතිපත්ති වැඩේවා. මේ බුද්ධ ශාසනයේදීම නිවන් දකීවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු මම් පරන්ති.